මං ගත්තා නෝවෙන් අලුතින් ගෙයක්. මේ ගෙදර අවුරුදු 100කට වඩා පරණයි. මේ ගේ තියෙන්නේ ගඟක් අයිනේ. මං දැන් ජීවත් වෙන්නේ ටිකක් නගරයට ළඟින්. මේක මගේ ජීවිතේ හීනයක් වෙලා තිබ්බ තැනක්. මට ඕන වුණා මගේ ඔෆිස් එක ටිකක් නිස්කලංක තැනක හදාගන්න. මේක renovation project එකක්. අපි ඒක පුළුවන් තරම් ලස්සන කරන. ඒ ලස්සන experience එක ඔයාලත් එක්ක බෙදා ගන්න මං තීරණය කරා. මේ දවස්වල දවල් දවස හරිම කෙටි. අවුරුදු 25ක් විතර ඉරත් එක්ක නිින්දට ගිහින් ඉරත් එක්කම නැගිටපුවා මට ඉර නැහැ කියන එක නිකන් මුල් කාලේ නම් සෑහෙන අමුතුයි. හැබැයි දැන් නම් ඒකට හුරු වෙලා. මොනවා වුණත් ඉතින් උදේ පාන්දර නැගිටින හැම දවසකම වගේ මේ කාර් එකේ හිම ටික අයින් කරන එක දැන් නිකන් පුරුද්දක් වගේ. ඒක එච්චර ගාණක් නෑ. එහෙනම් අපි යමු අපේ අලුත් කැබින් එකට. ඔයාලට පේනවද මගේ පිටිපස්සෙන් තියෙන්නේ වතුර වැටෙනකොට එහෙම මිදිච්ච එකක්. හිතා ගන්නකො මේ තරම් විදියට මේ මිදෙන්න එකපාරම වතුර ගලාගෙන යද්දි කොච්චර සීතලක් මේ පැත්තට එන්න ඕනද කියලා. මම පාරේ යන ගමන් නැවැත්තුවේ. ළඟටම ගිහිල්ලා පෙන්නන්නම් ඔයාලට. මේ පැත්තෙම තියෙන වතුර මේ ගලාගෙන එන එක හැම අර පැත්තේ අමුතු පාටකුත් තියෙනවා. කියන්නේ මඩ වතුර වැහැලා ගලාගෙන එනකොට හැම ප්‍රීස් වෙලා තියෙනවා. අපේ ගෙදර ඉඳන් මේ කැබින් එකට වින්ටර් එකේ නම් විනාඩි 30ක් විතර යනවා. සමර් එකේ විනාඩි 20කින් 25ක් ඇතුළත මෙතනට ළඟා වෙන්න පුළුවන්. තොත්සම් කියන්නේ මිනිස්සු 250ක් විතරක් ජීවත් වෙන අයිසොලේට් ගමක්. අන්න අර පේන ලස්සන පාර දිගේ මීටර් 10ක් 15ක් විතර යනකොට තමයි අපේ මේ ලස්සන ගෙදර තියෙන්නේ. මෙතන ටැප් පෝස්ට් බොක්ස් එක තියෙන්නේ මෙතන. ඒ කියන්නේ කුණු එකතු වෙන ටික මෙතන වෙනම තියෙනවා. කුණු ටික මෙතනට දාන්න පුළුවන්. මෙතන ගෙවල් කිහිපයක් තියෙනවා පහළ. උඩ තමයි අපි ඉන්නේ ගඟත් එක්කම. මෙතන තමයි තියෙන්නේ මාළු අල්ලන්න පුළුවන්, ෆිෂින් කරන්න පුළුවන් මැප් එක මෙතන තියෙන්නේ. මෙතන දැන්වීම් ටික ගහන්න තියෙනවා. මෙතනින් කෙලින්ම මීටර් 10ක් විතර ගියාම ගෙදර තියෙනවා. එහෙනම් අපි යන් ගෙදරට. අපි කලින් ගෙදර ගත්තේ වින්ටර් එකේ. ඒ වින්ටර් එකේ ගත්ත හින්දා සමහර මිදුලේ තියෙන දේවල් ඒ වගේ ප්‍රශ්න අපි දැක්කේ වින්ටර් එකේ හිම ටික දිය වෙලා ගියාට පස්සේ. ඒ ඉගෙන ගත්ත පාඩම නිසා මේක අපි සමර් එකේ කලින් ඇවිල්ලා හොඳට බලලා තිබුණේ. ඒ නිසා වින්ටර් එකේ අපි මේක ගත්තට සමර් එකේ තමයි මේක වීසිනින් කරේ. එහෙමත් නැත්නම් මේක මේ ගන්න කලින් චෙක් කරන්න ආවේ සමර් එකේ. සාමාන්‍යයෙන් නිවාඩු කාලය ගත කරන්න කැබින් එකක් වෙනම පාවිච්චි කරන එක Norwegian culture එකේම එන දෙයක්. හැබැයි මේක කැබින් එකක් කියලා කිව්වට මේක සාමාන්‍ය ගෙයක් විදිහට පාවිච්චි කරන්න වුණත් පුළුවන්. ඒ විදිහට තමයි මේක රෙජිස්ටර් කරලා තියෙන්නේ. මේ පාත් එක ට්‍රැක්ටර් එකෙන් තමයි ස්නෝ ටික අයින් කරන්නේ. එතකොට ඒකට හේතුව සෑහෙන ප්‍රමාණයක් යනවා සතන පාරේ නම්ම ප්‍රයිවට්. එතකොට මගේ අතේ මේ තියෙන්නේ අලුත් ගෙදර යතුරු ටික. පේනවනේ මේ යතුරු එන සයිස්. ඒකට හේතුව මේ ගෙදර අයිති එක්කෙනා අවුරුදු 75ක් 80ක් විතර වයස එක්කෙනෙක්.
ඉතින් එයා වැඩිහිටි නිවාසයකට යන්න හින්දා තමයි මේ ගෙදර විකුණුවේ අපිට. ගෙදරක් වලට කැබින් එකක් වගේ තන ඉස්සෙල්ලාම එළිය ටික බලලා ඉස්සෙල්ලාම අරකට අපි කියන්නේ ඌත් සම ඌත් හූස් කියලා. ඒ කියන්නේ සමයකට නිකන් ඉන්න පුළුවන් එකක්. අපි එතනින් පටන් ගමු. ඔක්කොටම කලින් යන පාර සුද්ධ කරගන්න. right මේ තමයි traditional Norwegian ඌත් හූස්. මේ තියෙන්නේ මේ හිටපු එක්කෙනා පාවිච්චි කරපු ඒවා ඔක්කොම තියලා ගියා. ඔයා වැඩිහිටි නිවාසයකට යන හින්දා ඔක්කොම තියලා ගියා. ඉතින් මං කෝ තියලා යන කමන්නේ මං අස් කරන්නම් කියලා. මේ තියෙන්නේ අවන් එකක්. ඒක ඇතුලට දර දාන්න පුළුවන්. සහ එතකොට මේක රත් වුණාම මේක නිකන් ලිපක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මෙතනින් දර දාලා ඉන්න පරණ මේ ඇන්ටික් බඩුවක් මේක. මේකට දර දාලා මේක උඩ රොටි පුච්චන්න උනත් පුළුවන් මෙතන. හරි. එතකොට මේකෙන් එළියට තමයි ඒක පිටත් වෙන්නේ. මෙතන පත්තු කරන්න පුළුවන්. මෙතන තියෙනවා අවන් එක. මේ ඒරියා එක රත් කරගන්න අවන් එක තියෙනවා. මේ අවන් එකෙත් ඔයගොල්ලන්ට පේනවා මේ පරණ අයිටම් ඔක්කොම මේක තියෙනවා. රජ කාලේ මේ වෆල් හදපු එකක්. ඔය වගේ ඉතින් පරණ ඇන්ටික් බඩු ගොඩක් මෙතන තියෙනවා. මොකද මේක ඇන්ටික් එකක් නිසා. ඉතින් මම ඩීටේල් එකින් එක කරන්නේ නැහැ. මේකට ඉලෙක්ට්‍රිසිටි තියෙනවා. මගේ අදහස මේක කවදා හරි දවසක සවන එකක් කරන්න තමයි අදහස. මම පෙන්නන අනිත් පැත්ත දැන් ඔයාලට. ඊළඟට පෙන්නන තියෙන එකට සෑහෙන මහන්සි වෙන්න වෙනවා. මේ තියෙන්නේ රජ කාලේ টয়ලට් එකක්. මේකට අපි Norwegian වලින් කියන්නේ ඌතදු කියලා. මේක පාවිච්චි කරලා නැ කාලෙකින් මේක ඇරියා වාඩි වුණා. දෙන්නේ එක කතා කර කර වැඩ කරන්න පුළුවන් මේකේ. ටිෂු තියෙනවා කවුරුත් මේක පාවිච්චි කරලා එන පරණ එකක් වෙන්නේ නැති. ඇතුලේ බාත්රූම් තියෙනවා. එතකොට මේකේ තියෙන එක චිත්‍ර මෙතන තියෙන ලස්සන රූපයක්. නිර්වත් ඡායා රූපයක්. මම දන්නේ ගඟටද කියලා කෙලින්ම හරවලා තියෙන්නේ. මං හිතන්නේ හැම වෙනම වලක් හදලා තමයි මේක පාවිච්චි කරන්නේ. මේක තමයි ඌත දූ කියන්නේ. මම ඊළඟට ඔයාලට පෙන්නන්නම් මාර වටින භාණ්ඩයක්. මේ තියෙන්නේ මේ තියෙන්නේ ඒ කාලේ පිහි ආයුධ ටික මොහොත් කරන මරු භාණ්ඩයක්. තාම මේක වැඩ කරනවා. මේකෙන් තමයි පිහි අනම්මනන් ටික මොහොත් කරගන්න තියෙන්නේ ඒ කාලේ. මෙතන තියෙනවා තව ස්ටෝරේජ් 4ක්. එක ඇතුලේ බලලා ඉමු. මේක ටිකක් විශේෂයි. මේක පරණ පිග් හවුස් එකක්. ඒ කියන්නේ ඌරෝ ඇති කරද්දී පාවිච්චි කරපු එකක්. මේක මෙතනින් දොර වහන්න පුළුවන්. මෙතනින් තමයි කෑම දාන්න තියෙන්නේ මේ ප්ලේට් එක. මොකද මෙතන තමයි ඌරට ඉන්න තියෙන්නේ. මේ රැක් එකක් ගාලා තියෙන්නේ පස්සේ මං හිතන්නේ. සිමෙන්ට් වලින් හදලා තියෙන්නේ. මේ තියෙන්නේ ඒ කාලේ පාවිච්චි කරපු උළු. මේ වගේ උළු මට මතක් වෙන්නේ ලංකාවේ අපි පාවිච්චි කරා. අපේ ගෙදර පරණ ගෙදර මොනරාගල තාම තියෙන මේ වගේ උළු జాතියක්. මේක හදලා තියෙන්නේ සිමෙන්ති වලින් මං හිතන්නේ. ආව් very cool. මේක තමයි ඊළඟ ස්ටෝරේජ් එක. මේකේ තියෙනවා ගබඩා කරන්න අපිට ඉස්සරහා බෑට්. ඒ වගේ පොඩි ඉඩක් මේකේ තියෙනවා. ආයුධ තියෙනවා. මේක තමයි වැදගත්ම දේ. මේ ස්ටෝරේජ් එක මාරම වැදගත්. ඉතින් ස්ටෝරේජ් තියෙන නිසා පට්ට ඊළඟට යන් පොඩි පොත් ටිකක් තියෙනවා. එතකොට සමයකේ පාවිච්චි කරන එළියේ තියෙන පිලෝස් සමමනන් ටික මේකේ දාන්න පුළුවන්. ඒවා තමයි මේකේ තියෙන්නේ. මේක හොඳ ඉඩක් තියෙනවා. අන්තිම එක කාපොච් එක. දැනට මේ අපේ මේ අපි ගෙනපු බඩු ටික මේකේ ස්ටෝර් කරලා තියෙන්නේ. දැන් අපි අපේ ගේ ඇතුළට යමු. ඕකේ දැන් අපි අපේ ගේ ඇතුළට ආවා. ඇත්තටම විතරයි මේ එන්ට්‍රන්ස් එක. එතකොට මේ එන්ට්‍රන්ස් එකේ මෙතන පොඩි ඉඩක් තියෙනවා. මේක නම් මාරු කරන්න ඕන. පරණයි මෙතන තියෙන කබඩ් ටයිල් වලින් හදලා තියෙන ඒ කාලේ. හරි. මේ හැමදාම මේක නම් ප්‍රයෝජනයක් ගන්න අමාරුයි. මේක අයින් කරන්නත් වැඩ ගොඩයි. එතකොට මෙතනින් තමයි බාත්රූම් එක තියෙන්නේ. බාත්රූම් එක පරණයි. maybe a video. You can put 5. Yeah. Yeah? No, yeah. මෙතන බාත්රූම් එක වොෂින් මැෂින් එක ඇවිල්ලා තියෙන්නේ.
එතකොට මේ බාත්රූම් නම් අලුතින් හදාලා තියෙන්නේ. මේක එච්චර පරණ බාත්රූම් එකක් නෙවෙයි. මේ ෆ්ලෝ එක මට මාරු කරන්න වෙනවා. ෆ්ලෝ එක සෑහෙන්න කේස්. මෙතනින් දොරක් තියෙනවා බෙඩ්රූම් එකට. මේක නම් ගොඩක් රිපෙයාර් කරන්න නෑ. ෆ්ලෝ එක තමයි මගේ අදහස හැටියට රිපෙයාර් කරන්න තියෙන්නේ. එතකොට මේ දොරෙන් මේක වහන්න පුළුවන්. මේ දොර මේ පැත්තට මෙතනින් ඇතුළට ආවම පොඩි ඉඩක් තියෙනවා. මෙතන කබඩ් එකක් තියාගන්න පුළුවන්. මෙතනින් තමයි කිචන් එකට තමයි ගෙදර ඇතුල් වෙන්න තියෙන්නේ. අපි ගැලෙව්වා. මම try එකක් දෙන්නම් වීඩියෝ කරලා දාන්න කිචන් එකේ තත්ත්වය ගලවන්න කලින්. කිචන් එක සම්පූර්ණයෙන් මේකේ තිබුණා. හැබැයි ඒක පරණයි. පාවිච්චි කරන්න පුළුවන් තත්ත්වෙ තිබුණා. හැබැයි අපි ගැලෙව්වා. ඉතින් මේ වොෂින් මැෂින් එක මෙතන oven එක තියෙනවා. මේක සම්පූර්ණයෙන් මම කොහොමද ඉස්සරහට ගලවන්නේ දාගෙන ඉන්නේ. මෙතනින් තමයි living area එකට යන්න තියෙන්නේ. මෙතනින් entrance එක උඩට පේන දාගෙන තියෙන මේ ජනල් ඔක්කොම මාරු කරලා තියෙන්නේ. කිචන් එක ඕඩර් කරලා තියෙන්නේ. ළඟදිම එනවා. ඒකට මෙතනින් living area එක මෙතනින් balcony එකක් තියෙනවා. මේක ගණන් ගන්න එපා. මේ ෆර්නිචර් අනම් මනම් අපි ගෙනල්ලා දාපුවා තියෙන්නේ. මේ ගන්නකොට මොකුත් තිබ්බේ නෑ. අපි වින්ට් එකේ වුණාට ටික ටික මේකට බඩට් එක එකතු කරා. මෙතන දොරක් තිබ්බේ නෑ. අර බෙඩ්රූම් එකට බෙඩ්රූම් එක අර බාත්රූම් එකකින් එන එකට යන්න තිබුණේ බාත්රූම් එක කරා. ඉතින් බාත්රූම් එක කරා යන එක ප්‍රැක්ටිකල් නැති නිසා මම මෙතනින් දොරක් කැපුවා. පූර්ණයෙන් හදලා තින්නේ මෙන්න මේ වගේ ලොකු ලී වලින්. මේවට අපි කියන්නේ ෆියුරු කියලා Norwegian වලින්. දැන් තඩි ලී මෙහෙම තියලා තමයි මේ ගේ හදලා තින්නේ. සාමාන්‍යයෙන් ගෙවල් හදන්නේ කණු හිටවලා නේ. නමුත් 1930 වගේ කාලේ ගෙවල් ඔයගොල්ලෝ දැකලා ඇති මේ ඇතුලේ තියෙන්නේ ට්‍රැඩිෂනල් මේ විදිහට මේක හදලා තියෙන්නේ. මෙහෙම ලී එක උඩ තියලා තමයි මේක හදලා තියෙන්නේ. දැන් අවුරුදු 100ක් ගිහිල්ලා තාම කිසිම සතෙක්වත් ගහලා නැහැ මේ ලී වලට. මොකද ගොඩක් වෙලාවට මේ හැම බිල්ඩින් එකම හදලා තියෙන්නේ ලී වලින්. හරි? එතකොට මේක දිගටම තියෙන්නේ මේ විදිහට ලී වලින් හදලා. ඉතින් මේක මට පෙන්වන්න පුළුවන් වුණා මම මේක ඕපන් කරපු නිසා. බල්කනි එකට යන්න තියෙන්නේ මෙතනින්. හිම පිරලා මං ඊයේ අයින් කරා. ඒත් ආපහු හිම වැටෙනවා. ආපහු පිරලා තියෙන්නේ මේ බල්කනි එකෙන් එළියට අතන ගඟ තියෙන එහා පැත්තේ. මේ බල්කනි එකෙන් උඩ තියෙන රූෆ් එකක් සමයකට පාවිච්චි කරන්න රූෆ් එකක් තියෙනවා. දෙපැත්තෙන් කවර් කරන්න පුළුවන්. සුපිරියටම බල්කනි හදලා තියෙනවා. මේ බල්කනි මෙහෙම වටේම යනවා. මෙතන පඩිපෙලක් නැහැ. පඩිපෙල හදා ගන්න වෙනවා. අතන තියෙන view එක මාර ලස්සනයි. අතනින් තමයි ඉඩමේ සීමාව තියෙන්නේ. අර ගස් ටික තියෙන්නේ. ඒ ගස් වලින් තමයි සීමාව තියෙන්නේ. අතනින් අර මිනිස් සමහරලාට ගඟ බලන්න වගේ ලස්සන view point එකක් තියෙනවා අතන හදලා. අතන තියෙනවා බල්ලෝ ඇති කරන්න පුළුවන් මේ අර බිල්ඩින් එකේ එතන තියෙන්නේ බල්ලෙක් හරි කවුරු හරි ඇති කරන සතෙක් දැල් ගහලා තියෙන්නේ. මොකද මේ ගෙදර කලින් හිටපු ලේඩි බල්ලෝ ට්‍රේන් කරපු එක්කෙනෙක්. ඉතින් ඒ හින්දා යාට බල්ලෝ ඉඳලා තිනවා. ඒ බල්ලෝ තියාගෙන තමයි එතනේ බලු කූඩුව තියෙන්නේ. එතකොට මේකේ උඩ තට්ටුකුත් තියෙනවා. මම දැන් ඊළඟට ආව උඩ තට්ටුවට එක්කන් යන්නම්. ඒක තමයි මේ ඊඩම ගන්න විශේෂ හේතුව. මෙන්න මේ පඩිවලින් තමයි මෙතනින් යන්න තියෙන්නේ. හැබැයි මේක ටිකක් පටුයි ඈ. මෙන්න මේක පොඩ්ඩක් කරදරයක්. මේක ගලවන්න වෙනවා. ඒක තමයි හිතන්නේ. අර පෙන්නන්නත් පරණ මේ විදිහට තමයි පරණ කරන්ට් එක ආපු කාලෙම තියෙන මේ ෆියුස් බෝඩ් එකක්. මේ විදිහට තමයි මේකේ තියෙන ෆියුස් ටික. කිචන් එකේ වැඩ කරන නිසා මේ ෆියුස් දෙක මෙතන ගැලෙව්වා. right. ඒක එහෙම දිගෙමු. එතකොට මෙතන තියෙනවා චූටි ඒරියා එකක්. මෙතන තියෙනවා ස්ටෝරේජ්. හොඳ ස්ටෝරේජ් එකක් තියෙනවා. ලයිට් නැහැ. බිගර් ස්ටෝරේජ් එකක් තියෙනවා. කැම්පින් බඩු ටික දාන්න පුළුවන්. මේ දොර ගලවලා අයින් කරන්න නම් සෑහෙන පරණයි. මේ පින්ක් කලර් මන් දන්නේ නැහැ කරේ කියලා. මේක තමයි ඔෆිස් රූම් එක. මේ ඔක්කොම ගලවලා අයින් කරලා මේක සම්පූර්ණයෙන් රෙනොවේට් කරනවා මේ පොළවත් එක්ක. ඒක තමයි මේක අපි ගත්තේ. මේක රෙනොවේටිං ප්‍රොජෙක්ට් එකක්. මෙතන ස්ටෝරේජ් එකක් තියෙනවා. එතකොට මෙතන තියෙනවා අපේ මේ සීතලට
එතනින් මේ මැස්සෝ වගේක් මැරිලා ඉන්නේ මෙතන. මම දන්නේ ඇයි මුන් මැරුන්නේ කියලා. මම මේක දන්නේ නැහැ. මැරිලාද නිදිද දන්නේ නැහැ. මේ හින්නට ඉන්න මැස්සෝ. අතන රිවර් එකේ view එක මෙතනට තියෙනවා. මේ ඔක්කොම අයින් කරලා අපි මේ ඔක්කොම අයින් කරලා ලස්සන ඔෆිස් රූම් එකක් මෙතන හදනවා. බෙඩ්රූම් එක පහළ තියෙන්නේ. එහා පැත්තේ ඕනම් බෙඩ්රූම් එක කියන්නේ බෙඩ් එකක් දාගන්නත් පුළුවන්. මේක තමයි අපේ අනාගත YouTube ස්ටුඩියෝ එක වෙන්නේ. ඉතින් ඒක තමයි ප්‍රධානම හේතුව මේ තැන මේ ලොකේෂන් එකේ මේක ගන්න. මේක සම්පූර්ණයෙන් හදලා ඉවරුණාට පස්සේ මේ ගෙදර ලස්සන view එකක් ඔයගොල්ලන්ට මම අරන් එන්න. ගෙදර වතුර ටැංකිය අනම්මනම් ඔක්කොම තියෙන්නේ මෙන්න මේක යට. මේක යට තමයි පොඩි කාමරයක්. ඇත්තටම සාමාන්‍ය බේස්මන්ට් එකක් හරිම ටිපිකල් Norwegian ගෙවල් වල ඒ කාලේ හදපු. මම ඔයාලට පෙන්නනම් මේක ඇතුළේ ටිකක් වෙනස්. මේ තියෙන්නේ මෙතන තියෙනවා මෙතන අපිට වයින් ස්ටෝරේජ් කරන්න පුළුවන්. මේක හදලා තියෙන්නේ සිමෙන්ති වලින්. මේ එතකොට මෙතන නිකන් මොනවා හරි ස්ටෝර් කරන්න පුළුවන් නිකන් කෝල් දෙයක්. මොකද මේක ඇතුළේ හැම වෙලාවෙම කෝල්. එතකොට මෙතන පොඩි ස්පේස් එකක් තියෙනවා. මෙතන තියෙනවා අපේ මෝටර් එක. සහ මෙතන තියෙනවා වතුර ටැංකිය. මෙතන පොඩි වතුර ටැංකියක් ඇත්තටම තියෙන්නේ නම් මේක නම් මදි වෙයි. තනි කෙනෙක්ට පුළුවන්, දෙන්නෙක්ට නම් මදි වෙයි වතුර ටැංකිය. සහ මේකේ වතුර සාමාන්‍යයෙන් වතුර රජයේ ලයිනුත් එහා පැත්තෙන් යනවා. හැබැයි මේකට වෙනම ලිඳක් තියෙනවා. ඒ ලිඳෙන් තමයි කියන්නේ ගඟට හැපෙද්දී ලිඳක් කරලා ලිඳෙන් තමයි මේකට වතුර එන්නේ. මේ තියෙන වතුර ලයින් එක එකෙන් මේකට ඇවිල්ලා ෆිල්ටරයක් තියෙනවා. මේකේ ෆිල්ටරෙන් ෆිල්ටර් වෙලා තමයි උඩට එන්නේ. ලයිට් එක ඔෆ් කරා. ඔල්රයිට්. ඕක තමයි අපේ බින් ගෙදර මේකේ තියෙන. ඔයා ගන්නවත් බෑ. හැංගෙන්න උනත් පුළුවන් හදිසියක් වුණොත්. ගත්ත ගමන් කරේ මේකට වර්ම පම්ප් එකක්. එහෙමත් නැත්නම් AC එකක් අනිත් පැත්තට වැඩ කරන. ඒ කියන්නේ කෝල්ඩ් ක්ලයිමේට් එක හීට් කරන AC එකක් හයි කරපු එක. සහ මට වලට පෙන්වන්න විදියක් නෑ. ලිඳ තියෙන්නේ අර අතනින් තමයි මේ ඉඩම ඉවර වෙන්නේ. අර වැටක් තියෙන්නේ. මේක ඇතුලෙන් එහාට තියෙන්නේ සම්පූර්ණ කැලේ. බ්ලූබෙරීස් ඔක්කොම මං හිතන්නේ සෑහෙන්න මේ පැත්තේ ඇති තඩ කැලයක් මේ පැත්තට තියෙන්නේ. සත්තු ඉන්නවද කියලා දන්නේ නැහැ තාම. ඉන්නත් පුළුවන්. එතකොට මේ සෑහෙන්න හිම වැටිලා මෙතන තියෙන. ඉතින් ඒ නිසා මට මේ පැත්තට ගිහිල්ලා ඔයාලට පෙන්වන්න විදිහක් නැහැ. ඒතර ගොඩක් ක්ලීන් කරන්න අමාරුයි. වහලේ හොඳටම හිම වැටිලා තියෙන්නේ. අද හෙටම ක්ලීන් කරන්න වෙනවා වහල. ඔය ටික තමයි ඉතින් දැනට ඔයගොල්ලන්ට පෙන්වන්න තියෙන්නේ. එහා පැත්තෙන් ඉඩම ඉවරනේ නේබර් කෙනෙක් ඉන්න එක්කෙනෙක් එහා පැත්තේ එයත් වැකේෂන් එකට විතරක් ඉන්න එක්කෙනෙක්. අර එහා පැත්තේ කොනෙන් තමයි මායිම තියෙන්නේ. ඔය ජීවිතේදී තියෙනවා ගෙවල් ටයිප් කීපයක්. සමහර හිට්ටා කියලා කියනවා, සමහර එනබුලි, ඒ කියන්නේ සාමාන්‍ය ජීවත් වෙන ගෙවල් ඒ වගේ එක එක જાති තියෙනවා. හැබැයි මේ ගෙදර සාමාන්‍යයෙන් මිනිස්සුන්ට අවුරුද්දේ හැම කාලෙම ජීවත් වෙන්න පුළුවන් જાතිය ගයක්. මොකද හිට්ටා එකක් නෙවෙයි. හැබැයි හිට්ටා එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. වෙනස තියෙන්නේ අපේ ගවර්න්මන්ට් එකට ගෙවන ප්‍රමාණය මාසෙකට සැරයක්. මේක ඇත්තටම රෙනොවේෂන් ප්‍රොජෙක්ට් එකක් 1930 හදලා මේ වෙනකල් ටික ටික අලුත් වැඩියා කරලා මම ගත්ත කෙනා 2005 ඉඳන් තමයි මේ ගෙදර මේ ගිය අවුරුද්ද වෙනකම්ම හිටියේ. දැන් මේක අපි මම මේ ගෙදර සමයකේ තමයි විසිට් කරලා බැලුවේ. ඉතින් මහා ආසාවෙන් ඉන්නේ වෙන සමයකට මොනවද කරන්න තියෙන්නේ සහ මේක ලස්සන ඇත්තටම සමයකට මේ රිවර් එකයි ඒ වයිබ් එක තියෙන්නේ වැඩිපුරම සමයකේ. ඉතින් මේක රෙනොවේෂන් ප්‍රොජෙක්ට් එකක්. මේක දැන් අපි මාස එකමාරක් විතර මම මේක මේ රෙනොවේට් කරන ගමන් ඉන්නේ. ටික ටික වෙලාව තියෙන විදිහට වැඩ නැති දවස්වල ඇවිල්ලා මේක රෙනොවේට් කරනවා. සමහර ප්‍රොෆෙෂනල් සපෝට් ගන්නවා, සමහර වෙලාවට තනියෙන් කරගන්නවා. ඉතින් ගොඩක් ඒවා තනියෙන් තමයි මේක කරන්නේ. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඔයගොල්ලෝ හම්බෙන්න එනකන් මේ වීඩියෝ එක මම අද නතර කරනවා. කියලා එන්නම්. ජය වේවා.